ඔබට සුව පහසු ඉරියව්වකින් දැන් ඔබ සිටින්න. ඔබේ දෑස් ඉතා හෙමින් පියාගන්න. ඔබේ ශරීරය ඉතාමත්ම සැහැල්ලු භාවයට පත් වෙනවා. පොරවපු බැලූනයක හුලං ඉවත් වෙලා යනවා වගේ සම්පූර්ණයෙන්ම ශරීරයේ තියෙන බරගතිය හැම තැනකින්ම සිදුරු වෙලා එළියට යනවා වගේ ඉතාමත්ම සැහැල්ලුවට පත් වෙනවා. දැන් ඔබ ගැඹුරින් හුස්මක් ඉහළට ගන්න. දැන් එය හෙමින් පිට කරන්න. නැවතත් ගැඹුරු හුස්මක් ගන්න. ඔබ හුස්ම පිට කරනකොට ඔබේ ශරීරය සම්පූර්ණයෙන්ම සැහැල්ලුයි. ඔබට ඉතාම සුව පහසු බවක් තමයි දැනෙන්නේ. නැවතත් ගැඹුරු හුස්මක් ගන්න. ඔබ හුස්ම පිට කරනකොට ඔබේ ශරීරය සම්පූර්ණයෙන්ම සැහැල්ලුයි. ඔබට ඉතාම සුව පහසු බවක් තමයි දැනෙන්නේ. දැන් මම 10 ඉඳලා එකට ගණන් කරනවා. ගණන් කරනකොට ඔබ ක්‍රමයෙන් ක්‍රමයෙන් ගැඹුරු මෝහන නිද්‍රාවට ගමන් කරනවා. ඔබට කෙළ ගිලීමේ පහසුව තියෙනවා. ඇහිපිල්ලම් සෙලවීමේ පහසුව තියෙනවා. 10 ඔබේ ඇස් බර වෙනවා. ක්‍රමයෙන් ක්‍රමයෙන් ඔබේ ඇස් බර වෙනවා. 9 මුළු ශරීරයම ඉතාම සැහැල්ලු වෙනවා. ඉතාමත්ම සැහැල්ලුයි. 8 මගේ මනස සම්පූර්ණයෙන්ම නිශ්ශබ්ද වෙනවා. මට ඇහෙන්නේ මේ හඬ විතරයි. 7 තව තවත් ගැඹුරට ගමන් කරනවා. මේ හඬ විතරයි පැහැදිලිව ඇහෙන්නේ. 6 ඉතාම සුරක්ෂිතයි, ඉතාමත්ම සංසුන්. 5 ඔබ ඒ සැහැල්ලුව ඔබේම විධානයක් හැටියට ක්‍රියාත්මක කරනවා. 4 තව තවත් ගැඹුරු නිද්‍රාවට ගමන් කරනවා. තව තවත් ගැඹුරු නිද්‍රාවට ගමන් කරනවා. 3 මගේ යටිහිත දැන් සම්පූර්ණයෙන්ම සක්‍රිය වෙලා තියෙන්නේ. දැන් මගේ යටිහිත සම්පූර්ණයෙන්ම සක්‍රිය වෙලා තියෙන්නේ. මට ඇහෙන්නේ මේ හඬ විතරයි. දැන් මම ඉතාමත් ගැඹුරු පරිපූර්ණ මෝහන නිද්‍රාවකයි ඉන්නේ. දැන් ඔබේ මහපට ඇඟිල්ල සහ දබර ඇඟිල්ල එකට තද කරන්න. ඔබේ දකුණු අතේ මහපට ඇඟිල්ල සහ දබර ඇඟිල්ල එකට තද කරන සෑම අවස්ථාවකදීම ඔබේ මනස අතිශය එකඟතාවයට පත් වෙනවා. ඔබ එකවරක් අසන ඕනෑම දෙයක් සහ එකවරක් කියවන ඕනෑම තොරතුරක් ඒ මොහොතේම යටි සිතේ තදින් කාවදිනවා. ඒ කාවදින ඕනෑම තොරතුරක් අවශ්‍ය ඕනෑම වෙලාවක ඉතාම නිවැරදිව සිහි කරගන්නත් පුළුවන්. මගේ යටිහිත සෑම දිනකම වඩාත් වඩාත් බලවත් වෙනවා. මගේ යටිහිත මුදල්, සම්පත සහ සාර්ථක අවස්ථාවන් මා වෙත ආකර්ෂණය කරගන්නවා. හරියට බලවත් චුම්බකයක් වගේ. මම යන ඕනම තැනකදී මගේ උසස් පෞරුෂය සහ ආත්ම විශ්වාසය නිසාම පිරිස අතර ඉතාම ආකර්ෂණීය පුද්ගලයෙක් වෙනවා. මම අතිශය දක්ෂ, ප්‍රතිභාපූර්ණ සහ කාරුණික වෛද්‍යවරයෙක්. මගේ දැනුම සහ තීරණ මගින් රෝගීන් ඉක්මනින්ම සුවපත් වෙනවා. ඔවුන් මා කෙරෙහි දැඩි විශ්වාසයක් පවත්වනවා. මගේ ශරීරයේ අග්න්‍යාසය ඇතුළු සියලුම අවයව ඉතාම සෞඛ්‍ය සම්පන්නව ක්‍රියාත්මක වෙනවා. මගේ රුධිරයේ සීනි මට්ටම නිරන්තරයෙන්ම නිවැරදිව සහ සමබරව පවතිනවා. මා ගන්නා ඖෂධ ඉතාම හොඳින් ශරීරය තුළ ක්‍රියාත්මක වෙමින් සියලු රෝගාබාධයන් ඉවත් කරනවා. මගේ ශරීරයේ තියෙන සුවවීමේ යාන්ත්‍රණය ඉතාම තදින් සහ ගැඹුරින් ක්‍රියාත්මක වෙනවා. එම සුවවීමේ යාන්ත්‍රණය මා අවදි වන සෑම අවස්ථාවකම සිය ගුණයකින් බල සම්පන්න වෙනවා. මගේ මනස ඉතාම සැහැල්ලුයි. සංසුන්, ඉතාම සැහැල්ලුයි. සංසුන්, ඉතාම සුවපහසුයි. දැන් මම ගැඹුරු මෝහන තත්ත්වයේ සිට ඉතාමත් සුවදායක ගැඹුරු රෑ නින්දකට ගමන් කරනවා. මට ඉතාම සුවබර නින්දක්..